නෑ පయ్య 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 පయ్ය ගන්න බබා උඹට පయ్යක් තියෙන එකෙක් කිව්වා නම් කමක් නෑ හරිද? සිකිනියෙන් ඉන්න සයිස් පయ్య තියාගෙන උඹට පුළුවන් අපේ අම්මට හුකන්න බෑනේ. අම්මට හුකන්න තියා මට කිසි කවන්නවත් බෑ පොන්නේ. ඔය පయ్య ලොකු කරගෙන වරෙන් ඔක්කොටම කලින් ගිහිල්ලා මෝඩ පොන්නේ. ඔව් ඔව් මගේ අම්මගෙන් මං ඇහුවා මෝඩ වෙයි පුතේ එතකොට අපේ අම්මා ගොඹ වගේ පොන්නේ එක්ක ඇවිල්ලා ඉවරලා අම්මට හුකන්න හැදුවා පయ్య බලන්න නැති හින්දා අම්මා ගහලා එළෙව්වා කියලා. රිප් 10ක් රිප් 10ක් රිප් 10ක් ගගා මුහුණන් එපා මෝඩ වෙච්ච පුතෝ රිප අරගෙන උඹලගේ අම්මගේ හුතට තියලා තද කරපන් අප්පගේ නාකි පయ్య දාගන්න බැරි වෙන්න ඇතුළට. අර බලපන් ලැජ්ජ නැති උන් ඉන්බොක්ස් එකට ගිහිල්ලා ඉවරලා ස්පෑමුත් ගහන මොන ලැජ්ජ නැති පීචම් වැඩක් නෑ. මේ අම්මාට හුකන්න කැරි වේසික හුත්තේ අංග විකල ගගා දොඩවන්න එපා මෝඩ වේසික උඹ මොන අංග විකල නාබර හිමාට වේසික පුතේ දෙකේ ඔය. අනේ නිකන් මේ වැට මාර ලියක් පුකාරා බස්ස ගන්න නැතුව කොනට යම් මෝඩ වේසික පුතා දැන් වොයිස් කීයක් දාලාද උඹගේ ඔය වොයිස් එක වැටුනේ ලැජ්ජ නැද්ද මෝඩ පොන්නේ ඔය තප්පර පහක් යන ඔච්චර වෙලා මගේ අම්මට පක් වෙන්න ගහන්න ගලේ පක් කියන එකේ තේරුම දන්නවද? පක් වෙන්න ගහන්න ඕනේ නෑ මෝඩ වේසික පුතෝ පක් කියන්නේ හුකන එකට හරිද? හුකලවයි ගහනවයි කියලා දෙකක් ඕනේ නෑ වේසික පුතෝ එක්ක හුකනවා නැත්තම් ගහනවා මොන පොන්න කමක්ද ඕක පලයන් අම්මට හුකා ගන්න. ඔයි මෝඩ පොන්නේ මෙන්න මේක අහගනින් තේරුණාද? ඇල්ලට අරන් ගිහිල්ලා උඹට වැල්ල පෙන්න පෙන්න අපේ බල්ලා දම්මලා පුකේ හරවලා ඔය පුක හතරට පල්ලි වරලා පුක ඇතුලේ මම බණ්ඩක්ක හිටවනවා. එතකොට කොරෝනා ඉවර වෙනකොට මාත් කෝටිපති වෙන්න බං උඹේ පුකේ බණ්ඩක්ක විකුණලා. මේ පතුලේ උඹේ කොහමද කියලා කොහොමද කියන්නේ ආ මෝඩ වෙසි පුතෝ කැරි බින්දක්වත් උඹේ ඔය පයියෙන් පිට වෙන්නේ නැති කොට හරිද? කොන කපපු හිපාටු පූරු වේසික පුතෙක් නේ උඹ. උඹ උඹ කොහොමද වේසික පුතෝ මගේ අප්පා කියන්නේ ආ? මගේ අප්පා තියා බප්පා වුණත් මම සපත්තුවෙන් ගහන්නේ උඹේ අම්මගේ හුත්ත පෑලෙන්. ඇයි ඔයාව දැන් මෙච්චර වෙලා ටෝක් කරා එන්නම් මෝඩ වේසික පුතෝ බලපන්. උඹට උඹ මට වොයිස් 10ක් අහනකොට මං උඹට වොයිස් 15ක් ගහලා ඇති හරිද? මේ උඹ එනවද මට වලියන්න කියලා දෙන්න? උඹ හිතුවද පැත්තකට වෙලා ඉන්නකොට මේ නමක් දාගෙන මල් පික් එකක් දාගෙන ඉන්නකොට වලියන්න දන්නේ නැති එකෙක් කියලා? මං මේ WhatsApp එකේ වතුර බීලා ආපු එකක් තේරුණාද? උඹ මොන ජාව ජාතක වේසික පුතෙක්ද පීජම් හුත්තික පුතා මට එනවා වලියන්න කියලා දෙන්න. මේ දැනගෙන යුනයිටඩ් එක උඩ තියලා ඔය DP එක අරන් උඹලගේ අම්මගේ හුත්තට ගහනවා හුත්ත පුරා යුනයිටඩ් කියන නම බැබලේ. මගේ අම්ම කැම්මට ඇම්මට බැම්මට කියලා තමයි උඹේ අම්මගේ හුත්තට ගහන්නේ මං කළු ගලකින් තේරුණාද? දැන් එකපාරකුත් කිව්වනේ අනේ නිකන් මිදුරු කට්ටක් කියලා උඹේ අම්මගේ හුත්ත විකාර වෙන්න මං පයින් ගස්ස ගන්න නැතුව ඉඳපන් මෝඩ පොන්නේ පැත්තකට..